YouTube එකේ අලුත් අප්ඩේට් එකක් ඇවිල්ලා තියෙනවා. පොලිසි අප්ඩේට් එකක්. ඒක ඇත්තටම මොනටයිසේෂන් ඔන් වෙච්ච කට්ටියට තමයි ගොඩක් වැදගත් වෙන්නේ. ඒක නොකරොත් තමන්ගේ මොනටයිසේෂන් එක නැති වෙන්න ඉඩ තියෙනවා. ඒක අපි කරන්න හැටි අපි බලමු. ඔන්න දැන් අපි මේ වැඩේ පටන් ගමු. මොනටයිසේෂන් එක ස්ටුඩියෝ එකට ගියාම මෙන්න මේක තමයි ඒ අප්ඩේට් එක. Action required asset update YouTube partner program මේ වගේ කියලා තමයි review and asset කියලා තියෙන්නේ. අපි මේක නොකරොත් අපේ මොනටයිසේෂන් ඩිසේබල් වෙන්න ඉඩ තියෙනවා. මේක කරන්න ඕනේ 2027 ජනවාරි 31 ට කලින්. අපි ඒක කරන හැටි බලමු දැන්. අපි මෙන්න මෙතන terms review and asset එක ක්ලික් කරන්න ඕන. එහෙම ආවට පස්සේ අපිට එනවා මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. අපි එතනින් උඩට යනකොට එනවා කන්ටිනියු කියලා. ඒක කන්ටිනියු දෙන්න ඕන. දැන් ඒ කන්ටිනියු එක දුන්නාට පස්සේ අපිට එනවා මේ වගේ අප්ඩේට් එකේ ඉන්ටර්ෆේස් එක. එතනින් ඇක්සෙප්ට්, එතන ඇක්සෙප්ට් කරන්න ඕන අපි. ඇක්සෙප්ට් and continue දුන්නා. ඊට පස්සේ short feed monetization module කියලා එතනත් එනවා. ඒකත් අපි ඇක්සෙප්ට් කරන්න ඕන. මෙතෙන්ට ක්ලික් කරා. ක්ලික් කරලා ඉවර වෙලා accept and continue දෙන්න ඕන. ඒක කරාට පස්සේ නම් මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. ඊට පස්සේ අපට කරන්න තියෙන්නේ ෆිනිෂ් එක දෙන්න විතරයි. එන්න ඊට පස්සේ අපි ඒ අප්ඩේට් එක දෙනවා, පොලිසි අප්ඩේට් එක. ඊට පස්සේ අපට මොනටයිසේෂන් ඩිසේබල් වෙන්නේ නෑ. අලුත් අප්ඩේට් එකට අපි කන්ටිනියු වෙනවා. එහෙනම් හැමෝටම ජය වේවා. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. ඔයාලට ගොඩක් ස්තුතියි. බුදු සරණයි.